හරි අපි බලන්න යන්නේ ඊළඟට වේගය. ඒ කියන්නේ ස්පීඩ්. ඒකක කාලයකදී ගමන් කරන දුර වේගය කියලා හඳුන්වනවා. වේගය කියන්නේ අදිශ රාශිය. ඒ කියන්නේ කුමන දිශාවකට චලිත සිද්ධ වුණත් අපි ගන්න වේගය ධන විදිහටම තමයි. මොකද වේගයට අපි සලකන්නේ විශාලත්වයක් විතරයි. මුලින් කතා කරපු දුරත් ඒ වගේම අදිශ රාශියක්. වේගයට අපිට සමීකරණය ලියන්න පුළුවන්. වේගය සමානයි ගමන් කළ දුර බෙදීම ගත වූ කාලය කියලා. අපි කතා කරපු දුර අදිශ රාශියක් හින්දා ඒකෙන් එන සමීකරණයත් අදිශ රාශියක් තමයි. මම පහසුවෙන් ලියලා තියෙනවා v සමානයි s බෙදීම t කියලා. මෙන්න මේක මතක තියාගන්න ඕනේ. ඊළඟට අපි කතා කරන්නේ ප්‍රවේගය. ඒ කියන්නේ velocity. විස්ථාපනයේ වෙනස් වීමේ ශීඝ්‍රතාවය ප්‍රවේගය කියලා හඳුන්වනවා. මේක දෛශික රාශියක්. ඒ කියන්නේ විශාලත්වයක් වගේම දිශාවකුත් තියෙනවා. සාමාන්‍යයෙන් ඉදිරියට සිදු කරන චලිතයක් ධන ප්‍රවේග විදිහටත් පසුපසට සිදු වන චලිතයන් ඍණ ප්‍රවේග විදිහටත් තමයි සලකන්නේ. ප්‍රවේගයට අපි සමීකරණයක් ලියනවා ලබාගත් විස්ථාපනයෙන් බෙදීම ගත වූ කාලය කියලා. අපි කලින් කතා කරපු විස්ථාපනය දෛශික රාශියක්. ඒකෙන් ලබා ගන්න ප්‍රවේගයත් දෛශික රාශියක්ම තමයි. මම පහසුවෙන් ලියලා තියෙනවා අර සමීකරණය තමයි v සමානයි s බෙදීම t. හැබැයි එකම වෙනස ඉස්සෙල්ලා අපි වේගය දිගත්තේ ගමන් කළ දුර. හැබැයි මේකෙදි ගමන් කළ විස්ථාපනය තමයි ප්‍රවේගය විදිහට සලකන්නේ. අපි සාමාන්‍යයෙන් මධ්‍යක ප්‍රවේගයක් සලකන්න සිද්ධ වෙන ප්‍රවේගය වෙනස් වෙනවා නම් එතකොට අපි මධ්‍යක ප්‍රවේගය කියලා ගන්නේ ආරම්භක ප්‍රවේගයට අවසාන ප්‍රවේගය එකතු කරලා දෙකෙන් බෙදලා. පහසුවෙන් මම ලිව්වා v සමානයි v average කියලා ගත්තා. v average සමානයි u ධන v බෙදීම 2 කියලා. අපිට සාමාන්‍ය ප්‍රවේගයක් ගන්න පුළුවන්. සාමාන්‍ය ප්‍රවේගයක් කියන්නේ ලබාගත් මුළු විස්ථාපනය බෙදන්න ඕනි ගත වූ කාලය. එතකොට ඒකාකාර ත්වරණයෙන් හා ඒකාකාර මන්දනයෙන් චලිත වන වස්තු සඳහා විතරක් මධ්‍යක ප්‍රවේගය සාමාන්‍ය ප්‍රවේගයට සමාන වෙනවා. හරි අපි ඊළඟට බලන්න යන්නේ ත්වරණය කියන්නේ මොකද්ද මන්දනය කියන්නේ මොකද්ද කියලා. ත්වරණය ඇක්සලරේෂන්, මන්දනය කියන්නේ ඩිස්ඇක්සලරේෂන්. ප්‍රවේගය වැඩිවීමේ ශීඝ්‍රතාවය ත්වරණය කියලා හඳුන්වනවා. ඒ කියන්නේ තප්පරයකදී ප්‍රවේගය කොපමණ ප්‍රමාණයකින් වැඩි වෙනවද කියන එක. ප්‍රවේගය අඩුවීමේ ශීඝ්‍රතාවය මන්දනය කියලා සලකනවා. ඒ කියන්නේ තප්පරයකදී ප්‍රවේගය කොපමණ ප්‍රමාණයකින් අඩු වෙනවද කියන එක. ධන දිශාවට ත්වරණයක් ඍණ දිශාවට මන්දනයක් විදිහටත් ඍණ දිශාවට ත්වරණයක් ධන දිශාවට මන්දනයක් විදිහටත් සලකනවා. එතකොට මේ රූපේ දක්වලා තියෙන මම මේ ත්වරණ වෙන මේ මිනිස්සේ. එතකොට පේනව නේද? සෑම තප්පරයකදීම එයාගේ දුර එන්න වැඩි වෙනවා. ඒ කියන්නේ එයා සෑම තප්පරයකදීම එයාගේ මුල් ගමන් කරපු දුරට වඩා ඊළඟ තප්පරයේදී එයා ගමන් කරන දුර වැඩි වෙනවා. ඒක තමයි ත්වරණය කියන්නේ. එතකොට අපිට සමීකරණය ලියන්න පුළුවන් වැඩි වූ ප්‍රවේගය බෙදීම ගත වූ කාලය කියලා. අපිට සාමාන්‍යයෙන් වැඩි වූ ප්‍රවේගය දන්නේ නැත්නම් ත්වරණය ලියන්න පුළුවන් ආරම්භක ප්‍රවේගය අවසාන ප්‍රවේගයයි දන්නවනම්. එතකොට අපිට ලියන්න පුළුවන් සමීකරණේ අවසාන ප්‍රවේගයෙන් ආරම්භක ප්‍රවේගය අඩු කරලා බෙදන්න ඕනි ගත වූ කාලය. එතකොට මම පහසුවෙන් ලියලා තියෙනවා ත්වරණය කියන්නේ ඇක්සලරේෂන් වලට a සමානයි v ඍණ u බෙදීම t කියලා. එතකොට මන්දනයට වෙනම සමීකරණයක් ඕනේ නැහැ. අපිට හොයාගන්න පුළුවන් එන උත්තරේ ඍණ නම් ඒක මන්දනයක් කියලා. හරි ඊළඟට මම කරන්න හදන වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ රේඛීය චලිත සමීකරණ ගොඩනගන ආකාරය ගැන. ඔයගලන්ට දැන් මේ ටික හොඳට බලා ගන්න. මේකෙන් ඉස්සරහදී ගණන් හදනකොට මේ මූලික සංකල්ප ඕනි වෙනවා. අන්න ඒකින්ද තමයි මේ ටික හොඳට මතකේ තියාගන්න ඕනි. ඔයගලන්ට පුළුවන් ඊළඟ වීඩියෝ බලන්න මේ වීඩියෝ එක සබ්ස්ක්‍රයිබ් කරලා අලුතින් කරන හැම වීඩියෝ එකක්ම ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. එතකොට යාළුවොත් එක්ක ෂෙයා කරන්න, ලයික් කරන්න. හරි එහෙනම් මම මේ වීඩියෝ එක මෙතනින් නවත්වනවා. සුබ දවසක්.